ආයුබෝවන් ඔයාලා හැමෝටම. මම අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ Kingston brand එකේ pen drive එකක්. මේක 128GB pen drive එකක්. මේක Datatraveler Exoida කියලා තමයි එන්නේ මේ මොඩල් එක. මේක ගොඩක් ස්පීඩ් එක බලුවොත් 3.2 ස්පීඩ් එකක් තියෙනවා. data transfer වෙන ප්‍රමාණය ස්පීඩ් මේ දැනට සාමාන්‍ය normal යන්නේ නම් 2.3 වගේ තමයි. නමුත් මේක 2.3.2 USB data transfer වෙන ප්‍රමාණය මේක වැඩි. එතකොට මේක අපිට ඉක්මනට මේකෙන් මේ අගේ බලන්න අපි data transfer වෙන ස්පීඩ් එක තමයි. මේක හොඳ ෆිනිෂින් එකෙන් තියෙනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. මේක 5 years warranty එකක් එනවා. හොඳ build quality එකක් තියෙනවා මේකේ. බලන්න පුළුවන්. පැකින් කරලා තියෙනවා මේක. මේක එන්නේ සම්පූර්ණ සීල් එකකින් ඉන්නේ. අර සමහරක් ඒවා ගත්තාම pen normal තියෙනවා. අර සීල් මුකුත් නැතුව. නමුත් මේක එන්නේ සීල්. අපි පිටිපස්ස බලමු. මේ වලට පේන ඇති තමයි සීල් එක. ඔයාලා full details බලා ගන්න පුළුවන්. මේක තායිවාන් product එකක්. ගොඩක්ම ස්පීඩ් මේක. කියලා තියෙන විදිහට ගොඩක්ම ස්පීඩ්. මේ පැකින් එකේම හොඳ තත්ත්වෙන් තියෙනවා. හැම පැත්තම කොහොමවත් ඕපන් නැහැ. හැමතැනම මේ ගොඩක්ම සීල් ටයිප්. කිසිම තැනක් ඕපන් නැහැ. මේකේ OTG නම් නැහැ. OTG තිබ්බම අපිට ඒක ප්‍රශ්නයක්. මොකද ඒකේ අර data transfer වෙනවා. නමුත් අර ගොඩක්ම ලෙඩ එනවා. OTGත් එක්ක ආවම ගොඩක්ම හොඳ මේම normal USB port එක විතරක් තියෙන එකක් ගත්තාම මේ වගේ. මොකද මේ අර වගේ ටික කාලයක් යද්දි ප්‍රශ්න එනවා. සාමාන්‍යයෙන් මේ Kingston brand එක හොඳටම හොඳයි. අපි බලමු මේ පැකින් එක ඕපන් කරගෙන කොහමද තියෙන්නේ කියලා තුල. අපි ඉස්සෙල්ලම මේ සීල් එක කපා ගමු. මේ කපුරක් වගේ අයිකන් එකක් දාලා තියෙන තැන ඉඳලා තමයි කපාගෙන යන්න තියෙන්නේ. ඒක ඕපන් කරගෙන එළියට අරගෙන බලමු අපි. සාමාන්‍ය මේක වෙළඳ පොලේ ගන්න පුළුවන් සාමාන්‍යයෙන් 5500 ඒ වගේ මුදලකට. ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එකේ මගෙන් අහන්න කොහෙන්ද ගන්න ඕන තැන් ඔක්කොම කියන්න. ඔයාලට තියෙන ප්‍රශ්න හැම එකම අහන්න කමෙන්ට් සෙක්ෂන් එකේ. ඒ වගේම ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා all දාලා තියාගන්න. එතකොට මම ඔයාලට දාන මේ විදිහට හැම වීඩියෝ එකක්ම මේ වගේ ඉස්සරහට මම දාන ඔයාලට වැදගත් වීඩියෝ හැම එකක්ම ඔයාලා ගාවටම ගෙන්න ගන්න පුළුවන්. අපි දැන් මේ box එක හොඳට පැක් කරලා තියෙනවා මේක. හොඳට ස්වීට් කරලා තියෙනවා. සුපිරි. මේ ඔයාලට කොහේ ගෙන යනකොට කීටැක් එකක් වගේ හැම දාගන්න පුළුවන් මේකට. බිල්ඩ් ක්වොලිටි එකක් තියෙනවා මේකේ. 128GB කියලා තියෙනවා කැපැසිටි එක. බරක් තියෙනවා. මේක සාමාන්‍ය හොඳයි. ක්වොලිටි එකෙන් තියෙනවා කියලා කියන්න පුළුවන්. ගොඩක්ම මේකේ හොඳ මේ කියලා මම කියන්නේ මේක
ගොඩක් අර data transfer වෙන ප්‍රමාණය වැඩි. මොකද මේකේ 3.2 ම තියෙනවානේ ස්පීඩ් එක. ඒක නිසා ඉක්මනට අපිට දෙයක් මැෂින් එකකින් PC එකකින් කොපි කරද්දී ගොඩක් ඉක්මනට අපිට මේ කොපි කිරීමේ පහසුකම මේකේ තියෙනවා. මේ pen drive. මේකේ ක්ලිප් එකක් තියෙනවා. ක්ලිප් එක. ගැලව ගාම මෙතන තියෙනවා තායිවාන් කියලා වල තියෙනවා. ස්ටීල් එකත් හොඳයි. මෙහෙම ඇල්ලුවහම තේරෙනවා මේකේ ස්ටීල් ගතියත් හොඳයි. හොඳටම හොඳයි. මොකද ඒක සාමාන්‍යයෙන් ගත්තාම අතර ගත්තාම තේරෙනවා ස්ටීල් එක හොඳයි. අර මලකඩ කන්න ප්‍රමාණයම අඩුයි ගොඩක්ම. මේකේ මෙතන print කරලා තියෙනවා 128 GB කියලා. 5 volt. සාමාන්‍ය normally එන්නේ කොහොමද මේ 5 volt තමයි. setting in screen quality එක තියෙනවා. අතර ගත්තාම පේනවා මේ clip එක උනත් මේක lock එකක් එන්නේ. ඔයාලත් අරගන්න. මේක සාමාන්‍ය ඉස්සරහට තව ප්‍රයිසස් වැඩි වෙනවා. සාමාන්‍ය 5000 ගානකට වගේ ගන්න පුළුවන් දැනට. ඉස්සරහට වැඩි වෙන්න පුළුවන්. මම අරගත්ත තියාගන්න එක වටිනවා. ඒකේ මම මොනවත් මේක ඇත්තටම ගත්තේ. මොකද සෑහෙන වටිනවා මේ වගේ දෙයක්. හරි. අදට වීඩියෝ එක මෙච්චරයි. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැහැ. ගොඩ දෙනෙක් ඒක නිසා දැම්ම subscribe කරලා එකතු වෙන්න. මොකද මම ඔයාලට මේ වගේ විතර නෙමෙයි repair සම්බන්ධව හැම එකම ඔරලෝසු එතකොට ෆෝන් repairs එතකොට ඉතින් හැම repair එකක් සම්බන්ධව මම ඔයාලට videos ගේන බලාපොරොත්තු වෙනවා. ඒක නිසා දැන් මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා all දාලා තියාගන්න. එතකොට මම මේ විදිහට දාන හැම වීඩියෝ එකක්ම ඔයාලට ගන්න පුළුවන් notification එකකට. හරි අදට වීඩියෝ එක මෙච්චරයි. thank you